ආදරයෙන් පිළිගන්නවා ඔයාලා මගේ YouTube channel එකට. ඉතින් අද අපි ඔයාලත් එක්ක මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද අපි කතා කරන්නේ මගේ Wondershare Filmora software එකේ video editing එක පාස් කරගන්න මම අනුගමනය කරන tricks කීපයක් ගැන. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම තමයි වීඩියෝ එකට like එකක් දානක මම share පාරකුත් දැම්මත් ගොඩක් වටිනවා. මේ වැඩගත් කට්ටිය ඉන්නවා. එහෙනම් තමයි ඔයාලා දැසස් කමෙන්ට් කරත් එක මට ලොකු උදව්වක් වෙනවා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. යාළුවනේ අපි දැන් පස්වෙනි ටිප් එක ගැන කතා කරන්න යනවා. පස්වෙනි ටිප් එක විදිහට මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන custom folders. ඉතින් ඔයාලා දීර්ඝ කාලිනව පාවිච්චි කරන subscribe animation transition වගේ දේවල් තියෙනවා. ඉතින් මේවා හැම වෙලේම ඔයාගේ project එකෙන් project එකට import කරන එක කරදරයක්. ඉතින් එහෙම කරනකොට Wondershare Filmora software එක ඇතුළේම folder එකක් හදලා save කරගන්න තිබ්බනම් කොච්චර හොඳද? ඉතින් බලමු අපි කොහොමද මේක කරගන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා tabs කීපයක්. මෙතන shared media කියලා tab එකක් තියෙනවා. මෙන්න මේ shared media කියන tab එකට ආවට පස්සේ බලන්න මේ වගේ එක medias තියෙනවා. මෙතන folders තියෙනවා. මේ මම හදාගත්ත folders. ඉතින් මේක select කරලා වඩ පුළුවන්. මෙන්න මෙතන පොඩි icon එකක් තියෙනවා. මේ icon එක නම් disable වෙලා තියෙන. මෙන්න මේ icon එක select කරලා ඔයාලට පුළුවන් මේක ඕන එකකින් import කරගන්න. මම මේක ඊට පස්සේ මෙන්න මේ විදිහට import කරගන්න පුළුවන් ඔයාලට. ඕන ෆොටෝ එකක් ඕන එකක් import කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට පුළුවන් මේක import කරගන්න. හරි. දැන් ඔයාලට මේක folder එක delete කරගන්න අවශ්‍යකත් මෙන්න මේ icon එක select කරලා පුළුවන් මේක delete කරගන්න. ඉතින් මෙතන තියෙනවා ESC එක දෙන්න. ඊපස්සේ මේ folder එක හතරවෙනි tip එක මොකක්ද කියලා. හතරවෙනි tip එක විදිහට මම ඔයාලට අරන් ආව render ඔයාගේ project එක render කිරීම. ඉතින් මේ project එක render කිරීමෙන් වෙන්නේ ඔයාලා හැමෝටම ප්‍රශ්න. දැක්කනේ යාළුවනේ ඉතින් මේක lag වෙන ඉර එකක් තියෙනවා. ඉතින් අපිට මේක render කරගන්න පුළුවන් ඔයාලට මම දැන් මේ render project කියන එක යටතේ කොටස් දෙකකට මම බෙදෙනවා. මේ කියන්නේ මේක හදාගන්න පුළුවන් කොටස් විදි දෙකක් තියෙනවා. ඉතින් එකක් තමයි project එක render කිරීම. අපි project එක render කිරීම මුලින්ම බලමු. ඉතින් මේ video clip තුන මම මෙහෙම තියෙනවා. ඊට පස්සේ ඔයාලා පුළුවන් මේ tool bar එකේ right පැත්තේ තියෙන දකුණු පැත්තේ තියෙන tools වලින් මෙන්න මේ tool එක select කරන්න. ඊට බලන්න creating preview render for smooth playback කියලා. මේක මෙතනින් green line එකකින් මේ red line එක remove වෙලා යනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට remove වෙනවා. හරිද? ඉතින් දැන් අපි මෙතන ඉඳන් play කළොත් මෙතන ඉඳන් lag වෙන ගතියක් තියෙනවා. lag එකක් නැතුව play වෙලා යනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට play වෙනවා. මෙන්න මේ red line එකේ මේක lag වෙනවා. ඔයාලා පුළුවන් මෙන්න මේ tool එක use කරලා මේක lag වෙන එකේ fix කරගන්න. හතරෙන් tip එකේ දෙවෙනි කොටසට යමු. මේ preview එක lag වෙන එකට තව පොඩි trick එකක්. ඒ තමයි මෙතන ඔයාලට බලන්න පුළුවන් මේ preview window එකත් එක්ක මෙන්න මේ තැනේ icon ටික. මෙතන මෙන්න මේ icon එක පේනවා ඔයාලට. මෙතන බලන්න පුළුවන් full කියලා වැටලා තියෙනවා නම් ඒක අයින් කරලා මේකෙන් අඩු ප්‍රමාණයකට දාගන්න. එන්නේ මේක lag වෙන එක තව ටිකක් අඩු කරගන්න පුළුවන් වෙනවා. අපි දැන් කතා කරමු තුන්වෙනි tip එක මොකක්ද කියලා. තුන්වෙනි tip එක විදිහට මම ඔයාලට කියලා දෙන්න යන්නේ audio dubbing. ඉතින් ඔයාලට dubbing එකක් එහෙම කරද්දි Wondershare Filmora software එකේම audio dubbing කරන්නේ කොහොමද? ඒ කියන්නේ audio dubbing එක කියන්නේ හඬ කැවීම. ඉතින් ඔයාලට පුළුවන් Audacity වගේ software එකක් use කරනවා නම් Wondershare Filmora software එකනොත් audio dubbing කරන්න. මෙතන මේ right දකුණු පැත්තේ තියෙන tools වල මෙන්න මෙතන mic එක icon එකක් තියෙනවා record voice over කියලා. ඔයාලට මේක select කරලා ගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් මෙතන මේ record කියලා button එකක් තියෙනවා මේක select කරලා මෙතන record voice over කියන එක select කරන්න. new tab එකකින් එනවා. ඉතින් ඔයාලට මේකේ shortcut key එක විදිහට මේක shortcut key එකකුත් මේ කට්ටිය දීලා තියෙනවා alt එකත් එක්ක R. ඉතින් ඊට පස්සේ ඔයාලා new tab එකකින් ආවට පස්සේ මෙතන වගේ microphone එක select කරලා input audio එක select කරලා මෙතන මෙන්න මේ red circle එක select කරන්න space එක තමයි මේක shortcut. ඉතින් මේක select කරගත්තට පස්සේ 3 2 1 කියලා මේකේ time එකකුත් ගිහලා තමයි record එක start වෙන්නේ. දැන් ඔයාලා බලන්න මේක record එක start වෙනවා. ඉතින් ඊට පස්සේ video එකත් auto play වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් හරි තුන්වෙනි ටිප් එකත් අපි කතා කරා. ඉතින් අපි ෆොටෝ එක ඩියුරේෂන් එකක් හරියටම අපිට අවශ්‍ය ටයිම් එකට කියන අපි WINRAR එහෙම ඩිසයින් කරද්දී අපිට ෆොටෝ එකක් එහෙම අවශ්‍ය ටයිම් එකකට හදාගන්නේ කොහොමද? දැන් ඔයාලා තප්පර පහක ෆොටෝ එකක් ඉම්පෝට් කරගත්තොත් ටයිම් ලයින් එකට ඔයාලට ඒක අවශ්‍ය තප්පර එකකට ෆොටෝස් 20ක් තියෙනවා. තප්පරේ ගානේ කඩ ඉන්නවනේ 20 පාරක්. ඉතින් මෙහෙම නැතුව එකපාර ඔයාලට අරගන්න තිබ්බනම් කොච්චර හොඳද? select කරලා මෙතන මේ preferences කියන එකට යන්න.
බලන්න පුළුවන් මෙතන main tab හතරක් තියෙනවා. general, folders, editing, save, performance කියලා. මෙතන default duration කියලා එකක් තියෙනවා. මෙතන photo duration කියලා එකක් තියෙනවා. මෙතන frames, seconds select කරන්න තියෙන්නේ. frames වල දුන්නාට පස්සේ 20 දීලා තියෙනවා මම. ඕකේ කරනවා. අපි photo එක පළවෙනි tip එක විදිහට කතා කරමු. screenshot එකක් ගන්න කොහොමද අපේ project එකේ screenshot එකක් ගන්න කොහොමද අපි Windows එකේ use කරන්නේ නැතුව Wondershare Filmora software එකෙන්ම preview එකත් එක්ක තියෙන මෙන්න මේ icons ටිකේ මෙතන මේ camera එක icon එකක් තියෙනවා. මේකේ shortcut key එක control එකත් එක්ක alt s වගේ s ඊපස්සේ වල පුළුවන් මේක select කරලා හරි. ඉතින් අපිට ඒ විදිහට snapshot එකක් කරගන්න පුළුවන්. එතන location එකකුත් පේන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක auto import වෙනවා අපේ media library එකටයි. ඉතින් අපිට media library එකෙන් පුළුවන් timeline එකට drag and drop කරගන්න. ඉතින් අද මේ tip එක මේ tips පහ ඔයාලට ඔයාගේ editing එක pass කරගන්න ගොඩක් වැදගත් වෙයි. channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එක click කරලා all කියන button එක press කරන්න. වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම තමයි share පාරකුත් දාන්න. ඔයාගේ තවත් comment එකක් දැම්මොත් ඒක මට ලොකු උදව්වක් වෙනවා. සුබ දවසක්. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. මේ ගුරුයි මේකෙන් දුවන සිංහයෝ අපි දිනයෙන් පවා මව්බිමට වදී